දෙහි වීදුරුවක් බිව්වොත් වෙන දේ දන්නවද? අද අපේ කතා බහ ඒ ගැනයි. සුබ දවසක්. සිලෝන් ග්‍රීන් මාකට් එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. දන්නවද දිනපතා දෙහි පානය කිරීම මොනතරම් ගුණදායකද කියලා? අද කියන්න යන්නේ අන්න ඒ ගැනයි. දෙහි යුෂවල vitamin C, vitamin B6, vitamin E, thiamine, calcium, යකඩ වගේ ගොඩක් පෝෂ්‍ය පදාර්ථ තියෙනවා. පිපාසය සංසිඳුවන, සිරුරේ විඩාව නැති කරවන ඖෂධයක් වගේම වාත පිත්ත සෙම් නැති කරන, කෑම රුචිය වඩවන, පණු රෝග නැති කරන ඉතාමත් වටින ඔසුවක් තමයි දෙහි කියන්නේ. උදෑසන දෙහි යුෂ මුසු මද උණුසුම් ජලය වීදුරුවක් පානය කිරීමෙන් සිරුරේ මේද දහනය කරලා බර අඩු කරගන්නත් හැකියාව ලැබෙනවා. ඒ වගේම ශරීර උෂ්ණත්වය අඩු කිරීමේ ගුණය ඇති බැවින් සියලු උණ රෝගාබාධ පාලනය කිරීමේ බලයක් දෙහිවලට තියෙනවා. ඒ විතරක් නෙවෙයි, සිරුරේ අභ්‍යන්තරයේ සිටින පරපෝෂිතයින්ට, පණුවන්ට හා බැක්ටීරියාවලට එරෙහිව සටන් කිරීමේ හැකියාවක් දෙහිවලට තියෙනවා. විශේෂයෙන්ම සිරුර අභ්‍යන්තරයේ ලේ ගැලීම් පාලනය කරන්නත් දෙහිවලට පුළුවන්. දෙහි කියන්නේ අපි හැමෝම දන්න විදිහට ආහාර රස ගන්නන කුළු බඩුවක්. ඒ වගේම ආහාරවල අඩංගු යකඩ පෝෂක උරා ගැනීමේ හැකියාවක් දෙහිවලට තියෙනවා. මේ නිසාම කොළ මැල්ලුමට, සලාදයට හැම වෙලාවෙම අපි දෙහි යුෂ දමන්නේ ඒ නිසයි. දෙහි යුෂවල ඇති ආම්ලිකතාව නිසාම ආමාංශගත වූ සැනින් ක්ෂණික ප්‍රතිචාර දක්වනවා. ජීර්ණ පද්ධතිය ආශ්‍රිත වමනය, පාචනය, ඉක්ක වැනි රෝග සඳහා දෙහි යුෂ ඉතා ගුණදායකයි. ගොඩ දෙනෙක් නොදන්නවා වුණාට සමේ සෛල පණ ගන්වා සම ආරක්ෂා කරන්න, කුෂ්ඨ, විසප්පු, ඉදිමුම් වලටත් දෙහි කියන්නේ ගුණදායක ඔසුවක්. ස්වභාවික බ්ලීචින් එකක් විදිහටත් ක්‍රියා කරන නිසාම දෙහි යුෂ පානයෙන් සම පැහැපත් කරගන්නත් පුළුවන්. කුරුලෑ, ලප කැළැල් වලට එරෙහිව ක්‍රියා කරනවා. හිස් හොරි නිසා ඇතිවන ආසාදනත් සුව කරන්න දෙහිවලට හැකියාවක් තියෙනවා. ඒ වගේම දෙහි යුෂ හදවතට වඩාත් හිතකරයි. පොටෑසියම් සංචිත හා එක්ව රුධිර නාලවල මේදය තැන්පත් වීමට එරෙහිව ක්‍රියා කිරීමේ හැකියාවක් තියෙනවා. අධික රුධිර පීඩනය හා ආශ්‍රිත හෘද රෝග පාලනය කිරීමේ ගුණයෙන් යුක්තයි. කොලෙස්ටරෝල් තත්ත්ව පාලනය කරන්නත් දෙහි වඩාත් දායක වෙනවා. දියවැඩියාවට වගේම සිට්‍රික් අම්ලය ඇති නිසා මුත්‍රාශය ගල් දිය කිරීමේ ගුණයත් දෙහි සතුව තියෙනවා. යූරික් අම්ලය ඇති නිසා සන්ධි ඉදිමීම් හා වේදනා පාලනය කිරීමේ ගුණයත් දෙහිවලට තියෙනවා. ආතරයිටිස් රෝගීන්ටත් දෙහි යුෂ පානය ගොඩක් වටිනවා. ඉතින් මෙච්චර වටින දෙහි මෙච්චර කාලයක් දැනගෙන බිව්වේ නෑ නේද? ගහෙන් වැටිලා යන දෙහි ගෙඩියකින් දෙහි වීදුරුවක් බොන්න පුළුවන් නම් ඔබේ සෞඛ්‍යයට ඉතාමත් හිතකරයි. ඔබත් දෙහි මිලදී ගන්න හොයනවා නම්, ඔබ ළඟ තියෙන දෙහි විකුණන්න හොයනවා නම්, ඒ වගේම වැඩිපුර තියෙනවා නම් නොමිලේ බෙදන්න කැමති නම් දැන්ම යන්න www.ceylongreenmarket.com අපේ වෙබ් අඩවියට. ගන්නයි විකුණන්නයි නොමිලේ බෙදන්නයි ඔක්කොම පුළුවන්..